ආයුබෝවන්, welcome to Kandy Property. ඊයේ පෙරේද මේ නිවුස් එක හැමෝම දකින්න ඇති. 2025 සංචාරක පැමිණීම ලක්ෂ 6 ඉක්මවලා තියෙනවා. දිනෙන් දින සංචාරකයන් වැඩි වන මේ වකවානුව තුළ මහනුවර නගරයට, මහනුවර දළදා මාලිගාවට, ඒ වගේම පේරාදෙණිය උද්භිද උද්‍යානයට ඉතාමත් ආසන්නව පිහිටලා තියෙන හොඳට පාකින් තියෙන වාහන 10කට වැඩි නවත්තන්න පුළුවන් හොඳ පාකින් ස්පේස් එකකුත් තියෙන ප්‍රධාන මාර්ගයට ආසන්නව පිහිටලා තියෙන වටිනා කියන ගෙස්ට් හවුස් එකක් මිලදී ගන්න ඔයාට අවස්ථාවක් හම්බුනොත් මේ වකවානුව තුළ ඔයා ලබන ලොකුම ජයග්‍රහණය වෙයි ඒක. අද ඔයාලා වෙනුවෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ ඒ වගේ වටිනා කියන අවස්ථාවක්. මේ වටිනා කියන දේපළ පිහිටලා තියෙන්නේ මහනුවර ගැටඹය ප්‍රදේශයේ. තෙමහල් ගොඩනැගිල්ලක් වන මෙහි බිම් මහල නිදන කාමර තුනකින් ලොකු සාලයකින් ඒ වගේම ඩයිනින් ඒරියා, කිචන්, බාත්රූම් ඇතුළු සියලුම අංග වලින් සමන්විතයි. ඉහළ මහල් දෙකම නිදන කාමර හතක් ඇටැච් බාත්රූම් සහිතව, ඒ වගේම ඒ නිදන කාමර හතම එයා කන්ඩිෂන් කරලා, ඒ වගේම තමයි මේ අවශ්‍ය කරන නිදන කාමරයකට අවශ්‍ය කරන සෑම සියලුම ෆර්නිචර් සමගම තමයි පිහිටලා තියෙන්නේ. ඊට අමතරව ලොබි ඒරියා එකක්, ඒ වගේම රෙස්ටොරන්ට් එකක් සියලුම අංග වලින් සමන්විතව මෙහි තියෙනවා. වාහන 10කට වැඩි නැවැත්විය හැකි පාකින් ස්පේස් එකක් තියෙනවා. සම්පූර්ණ ඉඩමේ ප්‍රමාණය පර්චස් 32කින් සමන්විත වනවා. වර්තමානය වන විට මෙහි පර්චසයක් අලෙවි වන මුදලම ලක්ෂ 25 ඉක්මවනවා. ස්විමින් පූල් එකක අඩුව පමණක් මෙහි ඉතිරිව ඇති අතර එය ඉදිකර ගැනීමටත් හොඳට ඉඩකඩ මෙහි ඉතුරු වෙලා තියෙනවා. මේ මිලදී ගන්න කෙනෙක්ට පහුවදා ඉඳන්ම ව්‍යාපාරය කරගෙන යන්න විතරයි තියෙන්නේ. පිරිසිදු සින්නක්කර ඔප්පු සහිත මේ වටිනා කියන දේපළ ඔයාට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා මිලියන 129ක මුදලකට. මිල ගණන් තවදුරටත් සාකච්ඡා කරගන්න පුළුවන් දේපළ පරීක්ෂා කිරීමෙන් පසුව. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ අවස්ථාව හිමි වන්නේ ගැනුම්කරුවන්ට පමණක්මයි. බ්‍රෝකර් මහතුරුන්ගේ සේවය මෙහිදී අනවශ්‍යයි. මේ තිරයේ දිස්වන අංකයට දැන්මම දුරකථන ඇමතුමක් දීලා මේ වටිනා කියන දේපළේ හිමිකාරීත්වය ඔයාගේ කරගෙන සංචාරක ව්‍යාපාරයේ දැවැන්ත චරිතයක් බවට පත්වන්න ඔයාට අවස්ථාව ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. සුබ දවසක් සියලුම දෙනාට.